දැන් විදුලියේ ලස්සනම කෙනෙක් අධ්‍යයනය කරන්න යන්නේ. ඔයා දන්නවද මේ කවුද කියලා? LED බල්බය. ඔව්, අපි LED බල්බය කියලා කියන්නේ ඔයා දන්නවද මේක ඩයෝඩ් එකක් කියලා? ඩයෝඩ් එකෙන් මොකද්ද වෙන්නේ? විදුලිය එක දිශාවකට විතරක් ගමන් කරන එක. එහෙනම් අපි ඒ කතාව සොඳුරුව ලස්සනට බලන්නයි යන්නේ. එහෙනම් මෙන්න බැටරි පැක් එකක් තියෙන, බැටරියක් තියෙන 9 වෝල්ට් බැටරියක්. අපි මේකේ අග්‍ර දෙකට සම්බන්ධ කරමු බලන්න. මේන් බල්බේ පත්තු වෙනවද? නැහැ. එහෙනම් තැඹිලි අග්‍රය මේ පැත්තට දීලා අලු පාට අග්‍රය මේ පැත්තට දෙනවා. බලමු. එහෙනම් අග්‍ර දෙක මාරු කරන අවස්ථාව විතරයි බල්බේ පත්තු වෙන්නේ. මේන් නැවත වාරයක් පත්තු වෙන්නේ නැහැ. එහෙනම් ඩයෝඩ් හරහා කරන්ට් එක යන්නේ නැහැ. එහෙනම් මං අග්‍ර දෙක මාරු කරා බල්බේ පත්තු වෙනවා. එහෙනම් ඩයෝඩය තුල විදුලිය ගමන් කරන්නේ කොහොමද? එක දිශාවකට පමණයි.